ගවුම හෙට සාරි පට්ට මංචි ඩිග්‍රී මාරි කවදක හරි වෙනවද උඹ මගේ ලෝකේ මනමාලි මං පහේ කාසි දාන ඔයා පුංචි කැටයක් ආසයි මට කරකෙන්න ඔයාගේ වටේ වටයක් ඒ ඔව් ආසේ තරු වගේ ඔයා නම් මරු අර යන්න කලින් අහන්නේ මම මොන අතද හුරු ඒ අල කකුල් දෙක කියලා විඳ දුක බිල ඇවිත් මම කිව්ව දවසක ඔයයි නංගි මගේ ෆස්ට් ලව් එක කියලා ඒව නම් බොරු මේ ෆ්ලයි කරන පණ දාගෙන මේ අයියා සහ මගේ අඹ යාළුවා කම්පණයෙන් ඔළුව කහ කහ හැබැයි පිට ගියාට වෙනුන් වගේ මම බොන්න වහ හොඳින් නැත්තම් බං නරකින් හරි දීපන්කෝ පහ බලන්නේ ඔයා දිහා මම තාප් එකට මුවා වෙලා මම තිස්ස රජතුමා නම් ඉතින් ඔයා මුවා වෙලා වයිවරණ සපත්තු නෑ අයියට තියෙන සෙරෙප්පු ලුමි වතුයි නෙවෙයි කවනව එක වේලකට හරි පරිප්පු නවත්තනවා රිස් බ්‍රැන්ඩි යෝල් ඇරගල් බකාඩි යන්නේ අපිට වෙන්නේ නෑ චපල වගේ අයියා නෑ කුපාඩි පම්පෝරි නෑ රජ මැදුරේ මොකද ඒවා කෙරෙන්නේ නෑ ආදරේ නම් අඩුවක් නෑ රැයක්වත් මග අරින්නේ නෑ පෙත් බස් නම් අතින් දුවේ තදටම හිතේ වදින කපුවක් කන්නේ නරි සිංහ අපි අලුත් මස් බුදින කොහොම වුණත් කතන්දර බොමයි නංගි හිත රිදෙන උඹ වරෙන් මගේ දුප්පත් බලට උඹයි ඒකේ රැජින ගාවල ඩෝල් සබන් ගස්වල ඩෝල් කිරපන් කැන්දා යන්න අයියට ඔයා අතේ නෑනේ මිල මුදල් මං වගේ කෙනෙක් ලබන් පින් පුරවපු මුට්ටිය උඹ කටු මැටි ගෑගේ.